ඔන්න ඉතින් අද එයිද හෙට එයිද කියලා ආසාවෙන් බලන් ඉඳපුවා. ඔන්න ඉතින් අද එයිද හෙට එයිද කියලා ආසාවෙන් මග බලන් ඉඳපු බ්ලැන්කට් ආවා. ඇත්තටම ලස්සන කලර්ස් වලින් ලස්සන ඩිසයින්ස් වලින් ආයෙ රීස්ටෝක් වුණා. කියන්න ඕනේ මේකේ සයිස් එක ඇවිල්ලා 75යි 80. 75යි 80 ඩබල් ඇඳට දාන්න පුළුවන් බ්ලැන්කට්ස් තමා ආවේ. මේක ඩබල් ඇඳට දාන්න පුළුවන්, සිංගල් ඇඳට දාන්න පුළුවන්, පෙරවන්න ගන්න පුළුවන්. හරිනේ? ඩබල් ඇඳට දාන්න පුළුවන්, පෙරවන්න ගන්න පුළුවන් සයිස් එක තමා මේ ඇවිල්ලා තියෙන්නේ. ඔන්න බලන්න කලර්ස් ටික. ලස්සනයිනේ. ගිය පාර වගේ ඔයාලට කැමති කලර්ස් කැමති ඩිසයින්ස් වලින් තෝරගන්න පුළුවන්. මේ බ්ලැන්කට් තුනම. බ්ලැන්කට් තුනම 2150යි ඩෙලිවරි ෆ්‍රී. 2150යි ඩෙලිවරි ෆ්‍රී. ඔයාලා දන්නවනේ දැන් රටේ ඇති වෙලා තියෙන ප්‍රශ්න, තෙල් ප්‍රශ්න ඇති වෙලා තියෙනවා. මේ ඇත්තටම කිව්වොත් දැන් මේ බ්ලැන්කට්ස් එන්නේ රටින්. හැම විස්තරයක්ම මම පැහැදිලිව කියන්නේ කස්ටමර්ස්ලා තේරුම් ගන්න. මේ හැම එකකටම බදු වැඩි වෙලා තියෙනවා. සෙස් බද්ද වැඩි වෙච්ච හින්දා හැම අයිටම් එකකම ප්‍රයිස් වැඩි වෙලා තියෙන්නේ. ඔයාලා දන්නවා අපි කොච්චර සාධාරණද මේ බිස්නස් එක කරන්නේ කියලා ගත්ත කස්ටමර්ස්ලා දන්නවා. පොඩි මාජින් එකක් තියලා තමයි අපි ඔයාලට මේ හැම අයිටම් එකක්ම දෙන්නේ. මේ පාර කොච්චර ප්‍රයිස් වැඩි වුණත් හැම අයිටම් එකකම පොඩි මාජින් එකක් තියලා ඔයාලට සාධාරණ මිලකට තමයි දෙන්න උපරිම උත්සාහ කරන්නේ. ඒ හින්දා මේ බ්ලැන්කට් තුනම දෙනවා 2150යි ඩෙලිවරි ෆ්‍රී. බ්ලැන්කට් හයම 3900යි ඩෙලිවරි ෆ්‍රී. බ්ලැන්කට් තුන 2150යි ඩෙලිවරි ෆ්‍රී. බ්ලැන්කට් හයම 3900යි ඩෙලිවරි ෆ්‍රී. උපරිම සාධාරණ මිලකට තමයි අපි මේ දෙන්නේ. කොච්චර මිල වැඩි වුණත් ගිනි ගණන් වලට අපි ඔයාලට දෙන්නේ නැහැ. උපරිම සාධාරණයක් කරනවා. ඔන්න බලන්න ලස්සන ඩිසයින්ස් තියෙනවා. ඇත්තටම හරිම ලස්සනයි. මේ බ්ලැන්කට් ගැන ඔයාලට ආය ආය කියන්න ඕනේ නෑනේ. කස්ටමර් ෆීඩ්බැක් පේජ් එකේ දාලා ඇති. බලලම ඕඩර්ස් දාන්න. ලස්සනයි, හේදුවට පාට යන්නේ නෑ. කාලයක් පාවිච්චි කරන්න පුළුවන් බ්ලැන්කට්ස් තමා ලැබෙන්නේ. සාමාන්‍ය ඝනකමක් තියෙනවා. හොඳේ, ගොඩක් බර නෑ. මං ආයෙම කියනවා නොදැකපු කවුරු හරි ඉන්නවනම් එයාට දැනගන්නත් එක්ක සාමාන්‍ය ඝනකමක් තියෙන බ්ලැන්කට් එකක් එදිනෙදා හෝද හෝද පාවිච්චි කරන්න පුළුවන්. හරි ලේසි පහසු වේලලා පාවිච්චි කරන්න පුළුවන් බ්ලැන්කට් එකක්. මේ තුනී නෑ හොඳේ. සාමාන්‍ය ඝනකමක් තියෙනවා. තව කියන්න ඕන මගෙන් ගොඩක් ගත්ත කස්ටමර්ස්ලා බිස්නස් කරන්න. එයාලට මේ සැරේ චාන්ස් එක තියෙනවා මේන් බ්ලැන්කට් 12. බ්ලැන්කට් 12ම 7100යි ඩෙලිවරි ෆ්‍රී. හැබැයි කලින් වගේම කෑෂ් ඩිපොසිට් වලට විතරයි දෙන්නේ බ්ලැන්කට්ස්. මොකද සාමාන්‍ය බරක් තියෙනවා. එතකොට මේ පුළුවන් විදියට ලාභදායක විදියට තියෙන්නේ 7100 ඩිපොසිට් කරන්න ගෙදරටම බ්ලැන්කට් 12ක් ලැබෙනවා. බලන්න ඩිසයින්ස් ටික බලා ගන්න හොඳට. මම මේ වගේ ෆොටෝසුත් දාලා තියන්නම්. ඔයාලට කැමති ඩිසයින් තෝරගන්න. තව දෙයක් කියන්න ඕනේ. දැන් ඔයාලා දන්නව නේද ළඟ එන අවුරුද්ද තියෙන ළඟ ළඟම එනවා. ඒ හින්දා පාර්සල් දාන එක පොඩ්ඩක් අපි ලිමිට් කරා. මොකද මේ දවස්වල කෑෂ් ඔන් ඩෙලිවරි දැම්මොත් පාර්සල් ඩෙලිවරි වෙන එකක් නැහැ. අන්න ඒ හේතුව උඩ හදිස්සියෙම කස්ටමර් කෙනෙක් ඉන්නවා නම් මේක ගෙදර පාවිච්චි කරන්න කාට හරි තෑගි දෙන්න. හිතන්නකෝ රුපියල් 2150කට බ්ලැන්කට් තුනක් තෑගි දෙන්න ලැබෙනවා කියන්නේ. අර සීනි මේ කේක් මොන හරි දෙනවට වඩා ඇත්තටම වටිනවා. ඕනම කෙනෙක් දකින කෙනාටත් ආස හිතෙනවා. මේ බය නැතුව ඕන කෙනෙකුට තෑගි දෙන්න පුළුවන්. එහෙම අත්‍යවශ්‍ය කෙනෙක් ඉන්නවනම් එහෙම මොන හරි උවමනාවක් තියෙන එයාලා කෑෂ් ඩිපොසිට් කරලා ගන්න. රුපියල් 2150ක් දාලා මේ මගෙන් ඕඩර් එක මේ දාගන්න. ඔයාලට එතකොට මේ ඉක්මනින්ම ලැබෙන විදියට අපි සලස්වන්නම්. හැබැයි බබෝ තරහ වෙන්න එපා, කෑෂ් ඔන් ඩෙලිවරි ගන්න කවුරු හරි ඉන්නවනම් මම මේ අවුරුද්දෙන් පස්සේ ඔයාලට පාර්සල් ටික දෙන්නම්. මේ තව දෙයක් කියන්න ඕනේ. එහෙම කියලා ඔඩර්ස් නොදාගෙන ඉන්න එපා. මොකද මේ වීඩියෝ එක දැක්ක ගමන් කට්ටිය ඉක්මනට දන්නවනේ වැඩි වෙලාවක් යන්නේ නෑ. ඉක්මනින්ම ඔඩර්ස් මේ වෙලා ඔඩර්ස් වෙන් වෙනවා. එතකොට පස්සේ දුක් වෙන්න එපා, අනේ මට ගන්න බැරි වුණා කියලා. ඒ හින්දා අවශ්‍ය කෙනෙක් නම් ඔඩර්ස් දාලා වෙන් කරලා තියන්න. අවුරුද්ද ඉවර වුණ ගමන් මම ඔයාලට ගෙදරටම එවන්නම් කෑෂ් ඔන් ඩෙලිවරි. අරම කවුරු හරි ඉන්නවා තෑගි දෙන්න මොන හරි අවශ්‍යතාවයකට ඉන්නවා නම් කෑෂ් ඩිපොසිට් කරලා ඉක්මනට ගෙන ගන්න පුළුවන් අවුරුද්දට කලින්. ඔන්න ලස්සනයි. බලාගෙන මං කලර්ස් ටික පෙන්නනවා. මතකයිනේ කැමති ඩිසයින්ස් ටික තෝරගන්න ඒ චාන්ස් එක තියෙනවා. අවශ්‍යතාවය අනුව ඔයාලට කැමති ප්‍රමාණයක් ගන්න පුළුවන්. බය නැතුව බිස්නස් එක කරන්න පුළුවන්. දන්නවනේ කොච්චර ඉල්ලුමක් ආවද කියලා මේ බ්ලැන්කට්ස් වලට. මගේ පේජ් එකට ගියොත් ඉතින් බලා ගන්න පුළුවන් කොච්චර ෆීඩ්බැක් ලැබිලා තියෙනවද කියලා. ඒව බලලම ඕඩර්ස් දාගන්න. අපි ගාව තව අයිටම්ස් තියෙනවා මේ ඔයාලට අවුරුදු තෑගි දෙන්න. ඒ ඒ අතරින් තවම සනීප මදි. ඒ අතරින් තව මේ ගොඩක් මේ දවස්වල යන අයිටම්ස් තමයි මේ සරුන් කියලා. දන්නවනේ සරුන් ගොඩක් ඉල්ලුම තියෙනවා. ඔන්න බලා ගන්න ලස්සන ඩිසයින්ස් වලින් රීස්ටෝක් වෙලා තියෙනවා. ඔයාලට කාට හරි තාත්තට නැත්තම් තෑගි දෙන්න ඕනෙම දෙයකට මේ සරුන් ගන්න පුළුවන් බිස්නස් කරන ඔයාලට ඔන්න බලා ගන්න ලස්සනම ඩිසයින්ස් තියෙනවා. සරුන් ගැන වෙනම වීඩියෝස් දාලා තියෙනවා. හේදුවට පාට යන්නේ නෑ, කොට වෙන්නේ නෑ. 100%ක් කොටන්. ඉන්දියන් බතික් සරුන් තමයි අපි කරන්නේ. අවුරුදු ගානක් තිස්සේ වගකීමෙන් කරන්න පුළුවන් බය නැති සරමක්. මේ ඇත්තටම කිව්වොත් කස්ටමර් ෆීඩ්බැක් බලන්න හැම අයිටම් එකේම අපි දාලා ඇති. කොච්චර ක්වොලිටිද ලස්සනයිද හැම එකම දන්නවා. බලන්නකෝ ලස්සන ඩිසයින්ස් වලින් තියෙනවා. ඔයාලට කියන්න ඕන දැන් සරුන් මොන හරි ගන්න වුණා මේ කෑෂ් ඩිපොසිට් කරලා ගන්න. එතකොට අපි ඉක්මනටම අවුරුද්දට කලින් ලැබෙන සලස්වන්නම්. කෑෂ් ඔන් ඩෙලිවරි ගන්න ඉන්නවා නම් කවුරු හරි මේ අවුරුද්දෙන් පස්සේ අපි දාලා දෙන්නම්. බලා ගන්න ලස්සන අන්කොමන් ඩිසයින්ස් තියෙනවා. මම යකා සරුන් වලට ආස අයට යකා සරුන් තියෙනවා. ඕනම අයිටම් එකක් ඔයාලට කැමති විදියට මේ කැමති ඩිසයින්ස් කැමති පාටවල් තෝරගන්න අපි චාන්ස් එක දීලා තියෙනවා. මේ සරුන් දෙකක් 2150යි ඩෙලිවරි ෆ්‍රී. කොච්චර මිල වැඩි වුණත් අපි එහෙම මේ අසාධාරණ විදිහට මිල මේ වැඩි කරන්න ගියේ නැහැ. සරුන් දෙකම 2150යි ඩෙලිවරි ෆ්‍රී. සරුන් තුනම 3150යි ඩෙලිවරි ෆ්‍රී. ඩිසයින්ස් ගොඩක් තියෙනවා. මම මේ ටිකයි පෙන්නන්නේ ඔයාලට බලා ගන්න. ඔයාලට මේ බ්ලැන්කට් එක සරුන් ඕන නම් ඒකත් මේ ඕඩර් එකට දාගන්න පුළුවන්. ඉක්මනට ඉක්මනට පෙන්නන්න යන්න. ඕඩර් එකක් දාගන්න 076 02 36 308 076 02 36 308 කියන නම්බර් එකට මැසේජ් එකක් දාන්න නැත්නම් කෝල් එකක් ගන්න. මගේ නම්බර් එක බිසි වුණොත් 076 74 95 812. තව දෙයක් කියන්න ඕනේ, අපේ ගෙදරටම ඇවිල්ලා ගන්න කස්ටමර්ස්ලා ගොඩක් ඉන්නවා. අපි 12 12 ඔව් 12 දවස වෙනකම්ම ඕනිම වෙලාවක ඇවිල්ලා කස්ටමර්ස්ලා අපි බලන කම නෑ තව තුන වුණා. නොනකතේ ලැබෙන්න කලින් වුණා කම නෑ ඕනම කස්ටමර් කෙනෙක් ඉන්නවනම් ඇවිල්ලා ඔය ගෙදරටම ඇවිල්ලා බඩු ගන්න පුළුවන්. අපි ගාල්ල SNS fashion.